සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා හැමෝටම ඉතින් අපේ channel එකත් එක්ක ළඟදී ගොඩක් කට්ටිය එකතු වෙලා තිබ්බා. ඉතින් ස්තුති කරන්නත් වෙලාවක් තිබ්බේ නැහැ. ඉතින් මේ අවස්ථාව ස්තුතියි කියලා කියනවා. ඒ වගේම තමයි මේ මම පොරොන්දුණු අනිත් වීඩියෝ එක. Amaya Lake එකේ room tour එක. ඉතින් මේ හැම room එකකටම තියෙනවා chalet name එකක් තියෙනවා. ඉතින් අපි ගිහින් බලමු නේද? කිසි අදහසක් ගන්න නැති Amaya Lake එකේ කොහොමද room එකක් කියලා. ඒ වගේම අලුතෙන් channel එකට එකව වුණු ඔයාලා හැමෝම ආදරයෙන් මම පිළිගන්නවා. ස්තුතියි subscribe කළාට channel එක. මේ tour එකේ තව videos දෙකක් මම upload කළා. බලපු නැති කට්ටිය description box එකේ ඇති ගිහින් බලන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. තව එක වීඩියෝ එකක් ඉතුරු වෙලා තිනවා දාන්න. ඉතින් ස්තුතියි ඔයාලා හැමෝටම.